සුබ දවසක් ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ හැමෝටම තව අලුත් වීඩියෝ එකක් කරන්න හිතුවා. ගොඩක් කට්ටියගෙන් තිබ්බ රික්වෙස්ට් එකක් නිසා ගොඩක් කට්ටිය අහලා තිබ්බා English proficiency exams ගැන. ඒවා කොහොමද කරගන්නේ, මොනවද ටිප්ස් තියෙන්නේ කරගන්න, එකපාරම ගොඩ දාගන්නේ කොහොමද, ඒ වගේ ප්‍රශ්න අහලා තිබ්බා ගොඩක් කට්ටිය. ඉතින් ඒ නිසා අද පොඩි description එකක් දෙන්න හිතුවා OET exam එක ගැන. OET කරන අයට වැදගත් වෙයි. වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි රික්වෙස්ට් එකක් තියෙනවා. මේ වීඩියෝ එක බලලා හොඳයි කියලා හිතුනොත් ඕගොල්ලන්ගේ කමෙන්ට්ස් දාගෙන යන්න, වීඩියෝ එකට ලයික් එකක් දෙන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න අලුත් updates ඕගොල්ලන්ට ඉස්සරහට ලබා ගන්න. ගොඩක් වීඩියෝස් කරන්න හිතාගෙන ඉන්නවා ඉස්සරහට ඕගොල්ලන්ට වැදගත් වෙන වෙයි කියලා හිතන ඒවා. එහෙනම් අද අපේ මාතෘකාව ගැන කතා කරමු. අද අපේ මාතෘකාව OET. මොකක්ද OET කියන්නේ කියලා අපි ඉස්සෙල්ලාම බලමු. OET කියලා කියන්නේ Occupational English Test. මේක International English Language Test එකක්. මේක තියෙන්නේ health professionals ලටම වෙන් වෙච්ච ටෙස්ට් එකක් විදිහට තමයි මේක identify කරගෙන තියෙන්නේ. ඒගොල්ලන්ගේ communication skills කොහොමද කියලා බලන්න තමයි මේ occupational English test එහෙම නැත්නම් OET කියන ටෙස්ට් එක තියෙන්නේ. ඒ කියන්නේ English speaking country එකට යන්න බලාපොරොත්තු වෙන health professionals ලාට තියෙන ටෙස්ට් එකක්. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඕස්ට්‍රේලියා, නිව් සීලන්ඩ්, UK, අයර්ලන්ඩ් වගේ රටවල් වල පිළිගත්ත ටෙස්ට් එකක්. මේවා විතරක් නෙවෙයි තව ගොඩක් රටවල් තියෙනවා. මම කලින් වීඩියෝ එකේ ඒ ගැන විස්තරයක් දීලා තියෙනවා. ඒ වගේම මෙතනදී health professionals ලා කියලා ගත්තාම ඔගොල්ලෝ බලනවා ඇති nurses and doctors කියන categories දෙක විතරද OET වලට OET පිළිගන්නේ කියලා නැහැ. ඒගොල්ලන්ට විතරක් නෙවෙයි මෙතනදී healthcare professionals ලා 12ක් කාණ්ඩ 12ක් මේක යටතේ categorize කරලා තියෙනවා. dentistry, medicine, nursing, occupational therapy, optometry, pharmacy, physiotherapy මේ විදිහට 12ක් කාණ්ඩ 12ක් තියෙනවා. මෙතනදී OET වලදීත් IELTS වලදී වගේම reading, listening, speaking, writing කියන categories හතරම language skills හතරම assess කරන්න exam එක තියෙනවා. මෙතනදී ගත්තාම reading, listening කියන modules දෙක ඔක්කොම health professionals ලට common එකක් විදිහට තමයි කියන්නේ. ඒක same for all health professionals කියලා කියන්නේ ඒගොල්ලෝ. ඒ වගේම writing and speaking modules දෙක ඒක profession එක අනුව වෙනස් වෙනවා. ඒ කියන්නේ nurses ලට තියෙන්නේ nursing සම්බන්ධව මොනවා හරි ඒ සම්බන්ධ දෙයක්. doctors ලට ඒගොල්ලන්ගේ ඒ කියන්නේ ඒ අදාළ field එකට සම්බන්ධ දෙයක්. එහෙම වෙන වෙනම අදාළ category එකට අදාළව තමයි writing, speaking කියන දෙක එන්නේ. ඊළඟට එක්සෑම් ගැන අහනකොට ගොඩක් කට්ටිය අහන ප්‍රශ්නයක් තමයි OET වලට යන cost එක කොහොමද? IELTS වලට යන cost එක කොහොමද? ඒ වගේ දේවල්. cost එක ගත්තොත් එහෙම OET exam එකට Australian dollars 587ක් තමයි Australian dollars වලින් 587ක් තමයි cost එක විදිහට තියෙන්නේ. මේක ඔයගොල්ලෝ convert කරලා බලන්න ශ්‍රී ලංකන් rupees වලින් දැන් නම් මම හිතන්නේ 1,50,000කට වඩා වැඩි cost එක. OET වල IELTS වලට වඩා මම දකින එකම අවාසිය තමයි OET වල තියෙන මේ cost එක වැඩි එක. එහෙම නැත්නම් IELTS වලට වඩා මම නම් ගොඩක්ම recommend කරන්නේ OET health professionals ලට හරිම ලේසියෙන් pass වෙන්න පුළුවන්. ඒ නිසා ඊළඟට ඔයගොල්ලන්ට ටෙස්ට් එක book කරන්න OET official ඒගොල්ලන්ගේ website එකට ගිහිල්ලා book කරන්න පුළුවන්. occupational english test කියලා ගිහුවම ඒගොල්ලන්ගේ website එකට ඔයාලට යන්න පුළුවන්. ගිහිල්ලා එතනින් ඔයාලට ටෙස්ට් එක book කරන්න පුළුවන්. ලංකාවේ OET exam එක කරන්නේ ACBT එකෙන් විතරයි. කොළඹ කැන්ඩි branches දෙකක් තියෙනවා ඒගොල්ලන්ගේ test centers දෙකෙන් විතරයි ලංකාවේ දැනට OET exam එක conduct කරන්නේ. හරි ඊළඟට අපි බලමු OET එකේ එක skills එක modules කොහොමද තියෙන්නේ කියලා. මුලින්ම listening එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් listening test එක තමයි OET එකට ගියාම මුලින්ම ඔයගලන්ට හම්බෙන paper එක. listening, reading, writing අන්තිමට තමයි speaking එක තියෙන්නේ. listening එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් විනාඩි 40ක් විතර තමයි listening එකට කාලය වෙන් කරලා තියෙන්නේ ඒගොල්ලෝ. මෙතනදී listening එක ගත්තාම කොටස් තුනක් තියෙනවා part A, B, C කියලා. part A ගත්තාම එතෙන්දී consultation extract තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ
එතෙන්දී මොකක් හරි කන්සල්ටේෂන් එකක් අතරතුරේ තියෙන ස්පෙસિෆික් ඉන්ෆර්මේෂන් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ඇබිලිටි එක තමයි ඔයගොල්ලන්ගේ මෙතනදී බලන්නේ. මෙතෙන්දී රෙකෝඩ්ස් දෙකක් තියෙනවා. ඒ රෙකෝඩ්ස් දෙක අහන ගමන් ඒවට උත්තර ආන්සර්ස් ප්‍රශ්න වලට අදාළ උත්තර ලියන්න තමයි එතනදී තියෙන්නේ. ඊළඟට part B ගත්තොත් එහෙම එතනදී short work place extracts කියලා තියෙන්නේ. එතනදී extracts 6ක් ඔයාලට recordings 6ක් අහන්න තියෙනවා. ඒ 6න් එක recording එකකට එක MCQ එක ගන්න තියෙනවා ඔයගොල්ලන්ට හරි උත්තරේ තෝරගන්න. ඊළඟට part C එක ගත්තොත් එහෙම එතෙන්දී ඔයගොල්ලන්ගේ presentation extracts කියලා තමයි කියන්නේ. එතෙන්දී records දෙකක් යනවා. එතෙන්දී ඉන්ටර්විව් එකක් හරි එහෙම නැත්නම් මොකක් හරි ප්‍රසන්ටේෂන් එකක් හරි අහන ගමන් ඒකට අදාළ වෙ අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න තමයි ඔයගලන්ට තියෙන්නේ. මෙතනදී එක එක්ස්ට්‍රැක්ට් එකකට part C එකේ එක එක්ස්ට්‍රැක්ට් එකක MCQs 6ක් ගානේ තමයි තියෙන්නේ. මෙතනදී ඔක්කොම ප්‍රශ්න ගත්තොත් එහෙම ඔක්කොම ප්‍රශ්න 42ක් තියෙනවා. ඒ 42කට තමයි විනාඩි 40ක් වගේ කාලයක් ඔයාලට වෙන් කරලා තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ දැන් ගොඩක් කට්ටිය අහලා තිබ්බා කොහොමද listening එකට පුරුදු වෙන්නේ, listening විතරක් නෙමෙයි හැම ටෙස්ට් එකකටම පුරුදු වෙන්නේ එහෙම කියලා. listening වලදී මෙතනදී ඔයගොල්ලෝ BBC Health කියලා තියෙනවා learning resources විදිහට recommend කරන්න පුළුවන්. BBC Health, ඊට පස්සේ BBC Health Check, ABC Health Minutes, ABC Health Report ඒ විදිහට තියෙනවා. ඔයගොල්ලෝ සර්ච් කරලා බලන්න. ඒවට ගිහිල්ලා ඒව learning resources විදිහට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මේව recommend කරලා තියෙන OET official website එකෙන්මයි. ඊළඟට reading sub test එක ගත්තොත් එහෙම reading එකට ඔයගලන්ට විනාඩි 60ක් හම්බ වෙනවා. මෙතනදී part A B C කියලා කොටස් තුනක් තියෙනවා. මෙතනදී ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි part A වලට ඔයගලන්ට විනාඩි 15ක් වගේ කාලයක් හම්බ වෙන්නේ. එතන ඔයගලන්ට ප්‍රශ්න 20කට උත්තර ලියන්න තියෙනවා. part B C කියන කොටස් දෙකට ඔයගොල්ලන්ට විනාඩි 45ක් හම්බ වෙනවා. මෙතනදී part A එක විනාඩි 15න් පස්සේ ඒගොල්ලෝ කලෙක්ට් කරගන්නවා. ඒක ඔයගොල්ලන්ට දෙන්නේ නැහැ. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට part B C දෙන්නේ. ඒ නිසා හොඳට දැන් ඔයගොල්ලෝ රීඩින් එක ප්‍රැක්ටිස් කරනකොට විනාඩි 60ට ફોකස් කරලා ප්‍රැක්ටිස් කරන්නේ නැතුව part A විනාඩි 15ට ප්‍රැක්ටිස් කරලා ඊට පස්සේ විනාඩි 45කට part B C කියන දෙක ප්‍රැක්ටිස් කරන්න. එහෙම නැත්නම් part A එක ලියනකොට අත්දැකීමෙන් කියන්නේ part A එක ලියනකොට ඔයගොල්ලෝ ලොකු අමාරුවක් වටනවා. ඒ කියන්නේ සම්පූර්ණ විනාඩි 60ට ફોකස් කරලා කරොත්. මෙතනදී part A වල මම වගේ විනාඩි 15ට ප්‍රශ්න 20ක් ඔයගොල්ලන්ට කරන්න වෙනවා. එතෙන්දී ඔයගොල්ලන්ට හම්බ වෙනවා short text 4ක්. short text 4ක් හම්බ වෙනවා. ඒ 4 කියවලා අදාළ ප්‍රශ්න වලට උත්තර ලියන්න තමයි තියෙන්නේ. මෙතනදී matching sentence complete කරන්න, ඒ වගේම short answer questions වගේ දේවල් තමයි හම්බ වෙන්නේ. ඊළඟට part B C දෙකේදී carefully reading text කියලා මෙතෙන්දී කියන්නේ අපි විනාඩි 45ක් හම්බ වෙනවා මේ part දෙකට. part B එකේදී ඔයාට දැන් listening එකේ part B එකේ තිබ්බ වගේම short text 6ක් හම්බ වෙනවා. ඒ හැම එකකටම MCQ එක ගානේ තියෙනවා. එතනදී ඒක කියවලා හරි උත්තරේ තෝරන්න තමයි තියෙන්නේ. මෙතෙන්දී ගොඩක් වෙලාවට hospitals වල policy documents, manuals, internal communication, hospital guideline ඒ වගේ පොඩි short text තමයි හම්බ වෙන්නේ ඔයගලන්ට. ඊළඟට part C එක ගත්තොත් එතෙන්දී text දෙකක් හම්බ වෙනවා ඔයගලන්ට. ඒ හැම text එකකටම MCQs 8 ගානේ තියෙනවා. MCQs 8 ගාන ඔයගොල්ලෝ උත්තර ලියන්න ඕනේ. ඒ විදිහට තමයි රීඩින් එක ස්ට්‍රක්චර් එක හැදිලා තියෙන්නේ. ඊළඟට learning resources ගත්තාම මෙතෙන්දී reading part එකට recommend කරන්න පුළුවන් ABC Health News Teller. ඊළඟට New England Journal of Medicine, British Medical Journal, free medical journals of Australia එහෙම කියලා තියෙනවා learning resources. ඒවට ගිහිල්ලා බලන්න. ඔයාලට reading test එකට practice කරන්න එතනදී පහසුවක් වෙයි. හරි, ඊළඟට writing එක ගැන පොඩ්ඩක් කතා කළොත් writing sub test එකට ඔයගොල්ලන්ට විනාඩි 45ක් හම්බ වෙනවා task එක complete කරන්න. මෙතනදී මම කලින් කිව්වා වගේ මේක profession specific. nurses-ලාට හම්බ වෙන්නේ ඒගොල්ලන්ගේ field එකට අදාළව letter එකක් ලියන්න. මෙතනදී ගත්තොත් එහෙම
ලෙටර් එක හම්බ වෙන්නේ ඔයාලට ලෙටර් එකක් ලියන්න විතරයි තියෙන එක ලෙටර් එකයි හම්බ වෙන්නේ. එතනදී ගොඩක් වෙලාවට මේක රිෆරල් ලෙටර් එකක් තමයි ලියන්න හම්බ වෙන්නේ. ඊට අමතරව ගත්තොත් ඩිස්චාර්ජ් ලෙටර් එකක් එහෙම නැත්නම් ට්‍රාන්ස්ෆර් ලෙටර් එකක් වගේ දේවලුත් සමහර වෙලාවට ඔයගලන්ට හම්බ වෙන්න පුළුවන්. මෙතනදී ඔයගලන්ට ටාස්ක් එක කම්ප්ලීට් කරන්න කේස් නෝට්ස් හම්බ වෙනවා. ඒ කියන්නේ මෙතෙන්දී patient ගැන full history එක, යාගේ present complaints මොනවද, මොකටද එයා ඇඩ්මිට් කරා නම් ඇඩ්මිට් කරේ, ඒ විදිහට සම්පූර්ණ description එකක් ඔයාලට කේස් නෝට් එකේ හම්බ වෙනවා. ඔයගලන්ට තියෙන්නේ ඒක ඵලදායී විදිහට, effective විදිහට ඔයාලගේ ලෙටර් එකට අරගෙන සමරයිස් කරන්න වෙනවා. ඔයාලට අනිවාර්යයෙන්ම ඒ කියන්නේ ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා අනවශ්‍ය ඩීටේල්ස් එතනින් අයින් කරලා අවශ්‍යම ටික විතරක් සමරයිස් කරන්න. මොකද වර්ඩ් ටාගට් එකක් තියෙනවා 180 200 අතර. ඒ ටාගට් එකට ඕගොල්ලෝ සමරයිස් කරලා ලියන විදිහ තමයි ඒගොල්ලෝ එතෙන්දී බලන්නේ. ඒගොල්ලෝ දෙන ඉන්ෆර්මේෂන්ස්. මෙතෙන්දී වචන ගාන 200 තමයි ඒගොල්ලන්ගේ ටාගට් එක දෙන්නේ. ඒගොල්ලෝ 200ට වඩා වචන අඩු වුණොත්, ගොඩක් අඩු වුණොත්, ඒ කියන්නේ 180 200ත් අතර ලොකු ගැටලුවක් නැහැ. ඊට වඩා වචන අඩු වුණොත් එතනදී වාගේ efficiency එක මදි කියලා, ඒ කියන්නේ English proficiency එක මදි කියලා තමයි ඒගොල්ලෝ හිතන්නේ. ඒ වගේම ඊට වඩා වැඩි වුණොත් 200ට වඩා ගොඩක් වැඩි වුණොත් වචන ගාන ඔයාගේ අර effectiveness, ඒ කියන්නේ ඔයාට ඒක සමරයිස් කරන්න පුළුවන් හැකියාව අඩුයි කියලා තමයි එතනදී ඒගොල්ලෝ ඔයාව බලන්නේ. ඒ වගේම මෙතෙන්දී OET ability එක assess කරන criterias 6ක් තියෙනවා මේගොල්ලන්ගේ. ඒ criteria 6 ගත්තොත් එහෙම පළවෙනි එක purpose. ඒ කියන්නේ ඔයා මේ letter එකෙන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන ඒගොල්ලෝ ඔයාට task එකක් දෙනවනේ, task එකට යනවාද කියලා හරියටම ඒ purpose එක එතනදී ඉෂ්ට වෙනවාද කියලා බලනවා. ඒ වගේම ඒකේ තියෙන content එක, ඒකෙදි අවශ්‍ය කරන information ඔක්කොම letter එකට ඇතුළත් වෙලා තියෙනවද කියලා සහ ඒක ඒ අදාළ කියවන පුද්ගලයාට අදාළද සහ නිවැරදිද කියන දේ තමයි ඒගොල්ලෝ එතෙන්දි බලන්නේ. ඊට පස්සේ consciousness and clarity, මෙතෙන්දි unnecessary informations avoid කරලාද. ඒ කියන්නේ මම කලින් කිව්වා වගේ දීලා තියෙන කේස් නෝට් එකේ දීලා තියෙන හැම දෙයක්ම අපි ලෙටර් එකට ඉන්ක්ලූඩ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අවශ්‍යම තොරතුරු ටික අරගෙන අනවශ්‍ය තොරතුරු අයින් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකත් බලනවා. ඊට පස්සේ gender and style, මෙතෙන්දී whether the registered tone and use of abbreviations are appropriate for the reader. ඒ කියන්නේ ඔයා පාවිච්චි කරන abbreviations, ඔයාගේ tone එක ඒ ඔක්කොම topic එකට අදාළවද යන්නේ කියලා ඒගොල්ලෝ බලනවා. ඊට පස්සේ organization and layout, මේක ගොඩක් වැදගත්. organize කරන්න ඕනේ. ඒ කියන්නේ එතන ඔයාට case note එකේ දීලා තියෙන details එහෙමම අරගෙන කිසිම ගැළපීමක් නැතුව දැම්මොත් ඔයා අසාර්ථකයි. ඔයාගේ letter එක organize කරගන්න ඕනේ කොහොමද ඒක කරන්නේ කියලා. මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට ඒ ගැන ඒ සම්බන්ධව ඔයගලන්ට වීඩියෝ එකක් කරන්න. කොහොමද organize කරගන්න ඕනේ writing කරනකොට letter එක organize කරගන්නේ කොහොමද, ඒකේ layout එක කොහොමද යන්න ඕනේ කියලා. ඒ වගේම ඔයාගේ language එක appropriate ද කියලා ඒගොල්ලෝ බලනවා. ඒ කියන්නේ එතෙන්දී ඔයාගේ grammar, vocabulary, spellings, punctuations මේ වගේ හැම දෙයක්ම හරියට තියෙනවද කියලා writing එකේදී ඒගොල්ලෝ බලනවා. ඒ වගේම තමයි සාපේක්ෂව ගත්තොත් IELTS වලට වඩා writing test එක මම දකින විදිහට මට නම් OET වලදී ලේසි IELTS වලට වඩා. මොකද IELTS වල topic එකක් දෙනවා. ඒ ගැන අපි ලියාගෙන යන්නයි තියෙන්නේ. හැබැයි මෙතනදී ඔයාලට case note එකක් හම්බ වෙනවා. ඒක තමයි ඔයාලට හම්බ වෙන වාසිය. ඔයාලට case note එකක් හම්බ වෙනවා. ඒ case note එකේ තියෙන details ටික ගලපලා හරි විදිහට හරි layout එකක් යටතේ සමරයිස් කරලා ලියන්න තමයි ඔයාලට තියෙන්නේ. එතකොට එතනදී ඔයාලට පිටින් details ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දීලා තියෙන details ටික organize කරගන්න තමයි ඔයාලට OET වල writing එකේදී කරන්න තියෙන්නේ. ඒ නිසා සාපේක්ෂව IELTS වලට වඩා OET වල writing test එක ඔයගලන්ට ලේසි. මං හිතන විදිහට ඒක ලේසි කරගන්න. ඊළඟට writing test එකට learning resources විදිහට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් ABC Health News Teller එක, Science Magazine, British Medical Journal, Free Medical Journal, New England
Journal of Medicine මේ වගේ resources තියෙනවා ඔයගලන්ට ඒවා බලන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක අද කරපු මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. හැමෝටම සුබ පතනවා. එහෙනම් තමන්ගේ ඔයගලන්ගේ ඉංග්‍රීසි ටෙස්ට් එක හොඳටම කරගෙන ඒක ගොඩ දාගෙන NMC process එක සක්සස් කරගෙන ඉක්මනටම UK වලට registered nurse කෙනෙක් විදිහට එන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. එහෙනම් ආයේ මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.